හලෝ කොහොමද ඔයාලට වීඩියෝත් එක්ක එකතු වෙලා ඉන්න ඕගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා අපේ අලුත්ම WwCf YouTube channel එකත් එක්ක. ඉතින් මේ වීඩියෝ එක බලන ඔයාලට පුළුවන් දවස් ගානේ පැයෙන් පැයට Usdt earn කරන්න මේ සයිට් එකෙන්. ඉතින් කොහොමද ඒක කරන්නේ කොහොමද රෙජිස්ටර් වෙන්නේ සීල විස්තර බලා ගන්න අපේ වීඩියෝත් එක්ක දිගටම රැඳිලා ඉන්න කියලා මතක් කරනවා. ස්කිප් කරන්නේ නැතුව බලන්න කියලා මතක් කරනවා. ඉතින් තාමත් ඔයාලා අපිත් එක්ක එකතු වෙලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට බටන් එක ගිහිල්ලා අනිවාර්යෙන් ක්ලික් කරන්න. ක්ලික් කරලා බෙල් එකන් එකත් ඕල් කරලා තියාගන්න අනිවාර්යෙන්ම. එතකොට තමයි වීඩියෝ එකක් දාපු ගමන් ඉස්සල්ලාම නොටිෆිකේෂන් එකක් ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. හරි එහෙනම් අපි දැන් වීඩියෝ එකට යමු. හරි ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට සයිට් එකට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මගේ account එක. මගේ account එකේ දැනට මෙන්න මෙච්චර ප්‍රමාණයක් earn කරලා තියෙනවා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ පුංචි දෙයයි මේ සයිට් එකට ඇවිල්ලා මෙන්න මෙතන box එකක් තියෙනවා. ඒ box එක open කරන්න විතරයි තියෙන්නේ මෙන්න මේ විදිහට. ඉතින් ඒකේ එක වෙලාවට මෙන්න මේ විදිහට ඔයාලට open කරන්න පුළුවන්. මෙන්න මෙතන coin ප්‍රමාණයක් තියෙනවා ඔයාලට. register වෙද්දිම ඔයාලට මෙන්න මෙතන coin 50ක ප්‍රමාණයක් හම්බ වෙනවා. ඒ වගේම පැයෙන් පැයට ඔයාලට මේකේ coin earn කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාලට මේ coin earn කරගත්තට පස්සේ මේ විදිහට එක reward හම්බ වෙනවා. ඉතින් මෙන්න මේ ආකාරයට ඔයාලට මේක මේ box එක open කරන්නයි තියෙන්නේ මේ coin claim කරගත්තට පස්සේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මම එක box එකක් open කරා. ඒකෙන් මෙන්න මේ විදිහට ඩොලර් ප්‍රමාණයක් මට හම්බුණා. ඔයාලට මම ඉස්සෙල්ලා පෙන්නුවා එක reward හම්බ වෙනවා මේකෙන්. ඉතින් ඒ විදිහට තමයි මේකේ වැඩ කරන්න තියෙන්නේ. මෙන්න මේක collect කරගන්නවා මම මේ විදිහට. හරි දැන් මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද මේකේ හරියටම register වෙන්නේ කියලා. register වෙලා කොහොමද මේකේ වැඩ කරන්න කියලා. තව මේකේ option මොනවාද? ඒ ටික ඔක්කොම දැන් මම කියලා දෙන්නම්. ඉස්සෙල්ලාම අපි register වෙන තැනට යමු. ඉතින් ඔයාලා පල්ලෙහා මම පින් කමෙන්ට් එකේ දාලා තියෙනවා මේකේ රෙජිස්ටර් වෙන්න ඕන link එක. ඒ link එකෙන් ආවට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් එහෙම ආවට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ create free account කියලා බටන් එකක් බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් එකෙන් ගිහිල්ලා තමයි ඔයාලට රෙජිස්ටර් වෙන්න තියෙන්නේ. ඉතින් මෙතන සඳහන් කරලා තියෙනවා ඔයාලට රෙජිස්ටර් වෙද්දි coin 50ක bonus එකක් හම්බ වෙනවා කියලා. ඉතින් මෙන්න මෙතන click කරලා ඔයාලා රෙජිස්ටර් වෙන තැනට යන්න ඕන. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට මෙන්න මෙතන user name එකක් දෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලගේ email address එකක් දීලා password එකක් දීලා ඔයාලගේ මෙන්න මෙතන Google verification එකක් තියෙනවා. ඒ කියන්නේ මෙන්න මෙතන touch කරපුවාම ඔයාලට රූප වගේක් එයි. ඒ රූප select කරලා ඔයාලට ඉදිරියට යන්න පුළුවන් මේ create account එක click කරලා. ඊට පස්සේ ඔයාලා දුන්න email එකට mail එකක් එනවා. ඒ mail එක බටන් එකක් ඇති. එහෙම නැත්නම් link එකක් ඇති. අනේ link එක click කරලා email එක verify කරගන්න ඕන. ඉතින් ඔයාලට මෙන්න මෙතන refer code එක වැටලා නැත්නම් මම මේකේ දැන් screen එකේ දාන්නම්. ඒ code එක මෙතන type කරගන්න වෙනවා. ඔයාලා linking ආවොත් ගොඩක් වෙලාවට මේක වැටලා තියෙයි. එහෙම වැටලා නැත්නම් බැරි වෙලාවත් ඔයාලට මේ screen එකේ පේන code එක මෙතනින් type කරගන්න ඕන. එතකොට තමයි ඔයාලට ඉස්සරහට යන්න පුළුවන් වෙන්නේ. ඉතින් එහෙම type කරගෙන තමයි ඔයාලගේ details මෙතනට දීලා ඔයාලා මේ account එක create කරගන්න ඕන. ඉතින් මෙන්න මේ විදිහට තමයි refer code එක දාන්න ඕන. ඉතින් මේ code එක ඔයාලත් වැටිලා නැත්නම් මේ විදිහට දාගෙන තමයි ඔයාලා මේ account එක create කරගන්න ඕන. හරි. ඉතින් මම දැන් මගේ account එකට යනවා. හරි ඔයාලා මේ විදිහට account එක login වුණාට පස්සේ මෙන්න මෙතන coin කියන තැන ඔයාලට වැටලා ඇති coin 50ක ප්‍රමාණයක්. ඉතින් මගේ මේ coin ප්‍රමාණය තියෙන්නේ මම පැයෙන් පැයට එකතු කරගත්ත ඒවා. ඉතින් ඔයාලට ඇති coin 50ක ප්‍රමාණයක් register වෙද්දිම මේ විදිහට හම්බෙලා. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන box එක උඩ touch කරලා ඔයාලට මේ box එක open කරගන්න පුළුවන්. එතකොට ඔයාලා ළඟ තියෙන coin ප්‍රමාණයෙන් එක coin එක ගානේ මේ box එකක් open කරනකොට අඩු වෙනවා ඔයාලගෙන්. මෙන්න මේ විදිහට. ඉතින් මේ විදිහට ඔයාලට USDT earn කරගන්න පුළුවන්. ඩොලර් earn කරගන්න පුළුවන්. ඉතින් මේක එක reward හම් වෙනවා. සමහර වෙලාවට මේ විදිහට empty කියලා වැටෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේක ලේසියෙන්ම වැඩ කරන්න තියෙන්නේ. ඔයාලට කිසිම මහන්සියක් වෙන්න දෙයක් නැහැ. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට ඩොලර් USDT හම්බ වෙනවා. ඉතින් ඒ හම්බෙච්ච ප්‍රමාණය මෙන්න මෙතනින් ඔයාලට වැඩි වෙනවා පේනවා.
ඉතින් මේ විදිහට ඔයාලට ටිකට් හම්බ වෙනවා. ඒ ටිකට් වලින් කරන්න පුළුවන් මොනවද වෙන්නේ කියලා මම ඉස්සරහට කියන්නම්. මේකත් ඔයාලා හම්බ වෙන ඒවා ඔක්කොම ටික කලෙක්ට් කරගන්න. සමහර වෙලාවට මේකේ කොයින් උත් හම්බ වෙනවා. මේ විදිහට ආයෙත් මට ටිකට් එකක් හම්බුණා. ආයෙත් ටිකට් එකක් හම්බුණා. ඒ විදිහට ඔයාලට එක එක රිවර්ඩ් හම්බ වෙනවා මේකෙන්. සමහර වෙලාවට මෙන්න මේ කොයින් උත් අපිට හම්බ වෙනවා. ඩොලර් හම්බ වෙනවා, කොයින් හම්බ වෙනවා, ටිකට් හම්බ වෙනවා. ඒ වගේ මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. ඔය මේ විදිහට XP කියලා හේකුත් අපිට හම්බ වෙනවා. ඒක ගැනත් මම ඉස්සරහදී ඔයාලට මේ වීඩියෝ එකේ කියන්නම්. හරි. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට පුංචි දෙයයි මේක රෙජිස්ටර් වෙලා මේ විදිහට වැඩ කරගෙන යන්න. ඉතින් ඔයාලට YouTube එකේ සර්ච් කරලා බලන්නත් පුළුවන් මේ සයිට් එක ගැන. ටිකක් දවසක් වෙනවා මේ සයිට් එක ඇවිල්ලා. ඉතින් මේකේ withdraw proof හිටන් දාලා තියෙනවා. ඒක නිසා තමයි මම පරක් වෙලා හරි මේ සයිට් එක ගෙනාවේ. ඉතින් මම මේ සයිට් එක ආව ගමන් YouTube එකේ සිංහල වීඩියෝ එකක් වැටෙන්නත් කලින් මම මේ සයිට් එකේ මගේ group එකේ WhatsApp group එකේ දැම්මා. ඉතින් ඔයාලත් තාමත් අපේ WhatsApp group එකට සම්බන්ධ වෙලා නැත්නම් ඒකට එකතු වෙන්න කියලා මතක් කරනවා. මොකද මට වීඩියෝ එකක් කරන්න වෙලා තිබ්බේ නැහැ. ඒකයි මේ පොඩ්ඩක් පරක් වෙලා මේ වීඩියෝ එක කරන්නේ. ඒක නිසා ඔයාලා WhatsApp group එකට සම්බන්ධ වෙලා ඉන්න කියලා මතක් කරනවා. හරි. ඉතින් මෙන්න මේ විදිහට පල්ලෙහාට ආවට පස්සේ ඔයාලට පැයෙන් පැයට මෙන්න මෙතන වෙලාව කවුන්ට් වෙනවා. පැයෙන් පැයට කොයින් 5 ගානේ එකතු කරගන්න පුළුවන්. ඉතින් මගේ දැන් මේකේ ලෙවල් සිස්ටම් එකක් තියෙනවා. මම ලෙවල් 2 එකේ ඉන්නේ දැනට. ඒක නිසා තමයි මේ කොයින් 15ක ප්‍රමාණයක් මට හම්බෙන්නේ. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට ලෙවල් වලට ගියාට පස්සේ මෙතන අන්තිමට තියෙන ලෙවල් කියලා. ඒකට ගියාට පස්සේ මම ඉන්න ලෙවල් එක මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. ඔයාලා ඉන්න ලෙවල් එක. ඉතින් ඔයාලා රෙජිස්ටර් වෙද්දිම මෙතන ඉන්නේ ඔයාලා level 0 එකේ. ඉතින් මේ තියෙන level 0 එක. ඉතින් ඒකෙන් ඔයාලට උපරිම drop එක ඒ කියන්නේ අර box එක open කරපුවාම උපරිම ප්‍රමාණයක් හම්බෙන්නේ එක වතාවකට හම්බෙන්න පුළුවන් ප්‍රවණතාව තියෙන එක වතාවකට 0.25 ගානේ තමයි ඔයාලට මේකෙන් හම්බුනොත් හම්බෙන්න තියෙන්නේ. එතකොට ඔයාලට පැයෙන් පැයට coin 5 ගානේ earn කරගන්න පුළුවන්. මේකේ තියෙන daily limit එක ඔයාලා level 0 එකේ ඉන්නවා නම් daily limit එක $5න් තමයි ඔයාලට limit එක දාලා තියෙන්නේ. ඉතින් මේ විදිහට level 1 එකට ගියොත් ඔයාලට එකපාරකට drop එකක් $5ක ප්‍රවණතාවයක් තියෙනවා එන්න. ඒ වගේම level 1 එකේ ඔයාලට coin 10ක පැය ගානේ ඔයාලට earn කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඒකේ daily limit එක withdrawal limit එක 10යි. ඒ විදිහට මේ විදිහට level up වෙන්න මේක වැඩි වෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. මේකේ මම ඉන්න level එකේ coin 15ක් හම්බ වෙනවා පැයෙන් පැයට. ඒ වගේම උපරිම $2ක ප්‍රමාණයක් එක drop එකකින් මට හම්බෙන්න chance එක තියෙනවා. ඉතින් daily withdrawal limit එක 20යි කියලා තියෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට මේක වැඩි කරගන්න පුළුවන්. මම කියලා දෙන්නම් කොහොමද මේක වැඩි කරගන්නේ කියලා. හරිද? ඔයාලා යන්න මෙන්න මේ fen කියන option එකට. ඒකට ගියාට පස්සේ ඔයාලගේ refer link එක මෙන්න මෙතනින් copy කරගන්න පුළුවන්. ඉතින් මේ code එක තමයි ඔයාලා register වෙද්දි දෙන්න ඕන. code එක වැටලා නැත්නම් මම ඔයාලා පෙන්වුවේ code එක දාන්න ඕන තැන. අන්න ඒක තමයි. ඉතින් මෙන්න මෙතනින් ඔයාලට refer code එක copy කරගන්න පුළුවන්. මේකේ කියලා තියෙනවා ඔයාලට XP එක වැඩි වෙනවා කියලා. ඒ කියන්නේ ඔයාලගේ register වෙන කට්ටිය ඔයාලගේ එයාලගේ email එක verify කරගත්තට පස්සේ ඔයාලට XP 10 ගානේ එක්කෙනෙක්ගෙන් හම්බ වෙනවා. ඉතින් ඊට අමතරව මේ බෝනස් එකක් හම්බ වෙනවා coin එක ගානේ පැය 24න් 24 වලට active members ලගින් ඔයාලගේ refer ලගින් මෙන්න මෙතන ඔයාලට මම පෙන්නන්නම්. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන fence කියලා තියෙන්නේ. අන්න එතන මට coin 4ක් තියෙනවා මට collect කරගන්න පුළුවන්. ඉතින් මම ඒකට ගිහින් පෙන්නන්නම් මේ විදිහට. ඉතින් ඒකට ගියාට පස්සේ මගේ එච්චර fence ලා නෑ active ඉන්න තාම 4යි. ඉතින් අනිත් අය නම් level 0 එකේ ඉන්න වැඩ කරන්නේ නැද්ද දන්නේ නැහැ. ඉතින් මෙන්න මේක බැරි වෙලාවත් ඔයාලා ක්ලික් කරන්න යන්න එපා. මෙන්න මේ රතු පාට එක. එහෙමනොත් ඔයාලගේ තියෙන account එකෙන් එයාලට send වෙන එකයි වෙන්නේ. එතකොට ඔයාලා කරන්න ඕන මෙන්න මේ තැඹිලි පාට එහෙම නැත්නම් කහ පාට coin එක ඔයාලා ක්ලික් කරගන්න ඕන. ඉතින් මේ කහ පාට බටන් එක ක්ලික් කරගත්තට පස්සේ තමයි ඔයාලට අදාළ coin ප්‍රමාණය ඔයාලගෙන් මේ විදිහට collect වෙන්නේ. ඉතින්
මෙන්න මේ විදිහට ඔයාලට කලෙක්ට් කරගන්න පුළුවන් ඒ enable වෙලා තියෙන හැම කෙනාගෙම. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන මගේ දැන්ට coin 81ක් තියෙනවා. මේක කලෙක්ට් කරගත්තාම මේක වැඩි වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් ඒ විදිහට තමයි ඔයාලගෙත් referral ඉන්නවා නම් ඒ විදිහට පැය 24න් 24ට ඔයාලට referral එකෙන් coin එකතු කරගන්නත් පුළුවන්. හරි. ඉතින් මම දැන් මේ විදිහට home එකට යනවා. home එකට යන්න කලින් මම ඔයාලට පොඩි දෙයක් පෙන්නන්නම්. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට ෆෙන්ස්ලා යටතේ මගේ level කීපයකම ෆෙන්ස්ලා ඉන්නවා. මේ විදිහට level 2 වල ඉන්නවා, level 5 වලත් ඉන්නවා. ඒ කියන්නේ 5 කියන්නේ උපරිම මට්ටමේ level එක. ඉතින් level 3 වලත් ඉන්නවා. මේ විදිහට level ඔයාලට ලේසියෙන්ම ලබා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට level වලට ගියාම ඔයාලට මම කියවනේ XP එකක් තියෙනවා කියලා. ඒ කියන්නේ එක refer කෙනෙක්ගෙන් ඔයාලට XP එක 10 ගානේ හම්බ වෙනවා. ඉතින් මෙන්න මෙතන bar එක complete වුණාම තමයි ඔයාලට ඊළඟ level එකට යන්න පුළුවන් වෙන්නේ. හරි. ඉතින් මම මේ විදිහට home එකට යනවා. home එකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට පැයෙන් පැයට මම කියවනේ earn කරගන්න පුළුවන් කියලා. ඔයාලට register වෙද්දිම level 0 එකේ ඉන්න නිසා coin 5යි පැයෙන් පැයට earn කරගන්න පුළුවන්. ඔයාලා level up කරගත්තේ මේ විදිහට coin ප්‍රමාණය වැඩි වෙනවා. ඉතින් මෙන්න මේ කහ පාට බටන් එක ක්ලික් කරලා ඔයාලට පුළුවන් මේක claim කරගන්න. ඊට පස්සේ මෙතනට යනවා දෙවෙනි step එක විදිහට මෙන්න මෙතන Google verification එක ක්ලික් කරලා මේ විදිහට කොටුව උඩ ඔයාලට පුළුවන් මේ විදිහට ෆොටෝ එක මෙතන දාලා තියෙන ෆොටෝ එක තෝරලා මේකෙන් ඔයාලට ඒක verify කරලා ඒ අදාළ coin ටික ලබා ගන්න. ඉතින් මේක නම් තියෙන්නේ bot කියලා මේ විදිහට මම මේක මේ විදිහට select කරනවා. select කරලා මේ verify කියන එක ක්ලික් කරගන්නවා. හරි. ඒක ක්ලික් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට හරිය ලකුණක් වෙනවා. එහෙම වැටුණා නම් මෙන්න මෙතන ආයෙ ක්ලික් කරන්න මේ බටන් එක උඩ. හරි. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මගේ coin ප්‍රමාණය වැඩි වෙලා තියෙනවා. මම දැන් ආයෙ home එකට යනවා. ඉතින් ඒ විදිහට ඔයාලට coin ටික එකතු කරගෙන එක coin එකක් වියදම් කරලා මේ box එක open කරන්නයි තියෙන්නේ. ඉතින් ඒකෙන් හම්බ වෙන reward එක ඔයාලට මෙන්න මෙතනට නැත්තම් අර ticket වලින් ඔයාලට ලබා ගන්න පුළුවන්. ඉතින් මම තාම කිව්වේ නැහැ ticket වලින් මොනවද කරන්න කියලා. ඒකත් කියලා දෙන්නම් මම ඔයාලට. ඉතින් මෙන්න මේ විදිහට time එක count වෙනවා පැයක්. එහි පැය ඉවරනාට පස්සේ ආයෙ ඔයාලට මේ විදිහට claim කරගන්න පුළුවන් මේ ඔයාලට අදාළ coin ප්‍රමාණය. හරි. හරි දැන් ඔයාලා මෙන්න මේ option එකට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලා win කරපු ticket ප්‍රමාණය මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ දිනුම් අදිනවා වගේ එකක් තමයි කරන්න. ඉතින් ඔයාලට chance එක තිබ්බොත් මේ මෙන්න මෙතන දාලා තියෙන ඒ වගේන් ඔයාලට win කරන්න පුළුවන්. ඉන්න ticket වලින් කරන්නේ අන්න ඒක තමයි. ඉතින් මේ විදිහට දවස් ගාණක් තියෙනවා මේක දිනුම් අදින්න. ඉතින් ඔයාලා select වුණොත් ඔයාලට ඒ අදාළ ප්‍රමාණය හම්බ වෙනවා. ඉතින් ඔයාලට තව විශේෂ දෙයක් තියෙනවා මේ මෙන්න මේ option දෙකෙන් ඔයාලට වැඩ කරන්න අත්‍යවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් මේ විශේෂයෙන් mods කියන එකට ගියාට පස්සේ ඔයාලට මේ විදිහට enable කොළපාට වෙලා ඇති ඒවා ක්ලික් කරන්න යන්න එපා. ඔයාලගේ තියෙන coin ප්‍රමාණය ඔයාලගෙන් අඩු වෙන එකයි වෙන්නේ. ඉතින් ඒවා ඔයාලට කරන්න අත්‍යවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් අනිත් ඒවා වගේම ඔයාලට earn කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට profile icon එක ක්ලික් කරලා wallet එකට ගියාට පස්සේ ඔයාලට මේකේ withdraw කරන්න තියෙන option ටික මේ විදිහට බලා ගන්න පුළුවන්. PayPal තියෙනවා විශේෂයෙන්. ඒ වගේම Pay තියෙනවා. Bitcoin තියෙනවා. මේ විදිහට enable වල දැන්ට enable ඒවා ටික මේ විදිහට කොළ පාටින් පෙන්නනවා. ඒ වගේම මෙන්න මේවා දැනට enable නැහැ. ඉස්සෙල්ලා enable වෙලා තිබ්බා මේ ටිකම ඔක්කොම ටික. ඉතින් දැන්ට enable ඒවා තමයි මේ කොළ පාටින් පෙන්නන්නේ. ඉතින් ওই විදිහට තමයි ඔයාලට මේක වැඩ කරලා earn කරගන්න තියෙන්නේ. ඉතින් තවත් ඉස්සරහා වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලා මේක වැඩ කරගෙන යන්න. ඉතින් එහෙනම් තවත් ඉස්සරහා වීඩියෝ එකකින් හම්බ වෙනකන් මේ වීඩියෝ එක මෙතන ඉවර කරනවා. වීඩියෝ එක හොඳ නම් like එකක් දාන්න, යාළුවන්ට share කරන්න දැනගන්න. ඉතින් එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් හැමෝටම ජය වේවා.